හායි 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 හායි, කොහොමද ඉතින්? හායි. ඕකේ. අපි කාලයකට පස්සේනේ. සෑහෙන පස්සේ අපි ආවා ඉතින් ඔයාලව බලලා යන්න. එහෙනම් ඉතින් පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට. Welcome to hell, motherfucker! සෑහෙන කාලයකට පස්සේ සෑහෙන කාලයකට පොඩ්ඩක් මේ ලෙඩ රෝගත් එක්ක පොඩ්ඩක් වැළලිලා හිටියේ. ඇත්තටම කියන්නේ. තාමත් ඉඳලා තියෙන්නේ. දෙන්නට එකම විදියට එකම ලෙඩේ හැදිලා තියෙන්නේ. කොහොමද ඉතින්? හිතන්න එපා. හිතන්න එපා. හිතන්න එපා මේ. ඒ Facebook එකේ පොඩි වැඩ ටිකක් යනවා මේ දවස්වල, පොඩි පොඩි ෂෝට් කන්ටෙන්ට් වීඩියෝ ටිකක් යනවා. යනවා. ඉතින් ඔයාලා අපේ වටත් පොඩි සප් දෙන්න ඕනි. ඒත් තියලා YouTube එකේ තියෙන අපි ප්ලේලිස්ට් එකට දාලා තියෙන ගේමින් ටිකක් යනවා. ෂෝට් නිකන් පොඩි පොඩි වීඩියෝ ටිකක් යනවා. නේද මම කොහේ යන්නනේ? අනා ආදරේ මගේ තාත්තා. ආදරේ දෙන ගමන් ඉන්නේ. හරිද? අපි වැඩි එහෙනම් කතා කරන්නේ ඒවත් ඔක්කොම ෆලෝ කරලා තියාගන්න. අපි යන් අපේ වීඩියෝ එකට. ආ. People's family. බලමු. අක්කා කවුද කවුද හොරා? හැම වෙලේම ගැන බලනවා හොරා හොරා සල්ලි වගේ සල්ලි වගේ හොරා ගන්න එකක් තියෙන්නේ. බලමු හොරා මොකද්ද හොරකම් කරේ කියලා. සල්ලි වගයක් ගනිනවා ත්‍රිපෝෂ අක්කා. සල්ලිකාරයෙක් නේ යකෝ. ඈ? හොරු කවුද හොරා? අඩෝ ඉනා. කවුද හොරා? අඩෝ ඉනා. අඩෝ අඩෝ අඩෝ. තුර අරගෙන මෙතන ඉන්නේ ඒ ඉනා බලන්න. What are you doing? Hmm? What are you doing? Nothing. Me? Just hanging around. ඒ ඒ අයියාගේම සල්ලි යාම අරගෙන. එහෙම තමයි ඉතින් පවුල්කාරයෝ වුණා. නෑ නෑ මගේ ගෙදරම මොකද වෙන්නේ හස්බන්ඩ් සල්ලි ගෑණි අරගෙන ගෑණි වගේ අම්මේ අම්මේ අඟපන්. ඔයාලගෙත් එහෙම? එහෙම වෙන්නේ එහෙම වෙන්නේ. නේද ඉතින්? මේ අර අපේ විතර නෙමෙයි මෙයාලගෙත් එහෙම වෙන්නේ. මං මොකුත් වැඩ කරන්නෙත් නෑ බං යාර. ඒක නෑ උඹලට මං විඳින දුක. අපි ඊළඟ වීඩියෝ එකට. සම්වන් ඔයා ගාල්ලෙන් හොයන්නේ මොන වගේ පිරිමි ළමයෙක්ද? වගේ? බලමු මොන වගේ කෙනෙක්ද එයා ගාල්ලෙන් හොයන්නේ කියලා. එයා මී හරකෙක් වගේ වෙන්න ඕන. ඈ? ඈ? මොකක්? මී හරකෙක් එන්නේ නෑ මී හරකෙක් බැඳගෙන ඉතින් ඉවරයි නේ ගාල්ලේ. කොහෙද බං හරි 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 මචං හරි. උන් අපිට සෙට් වෙන්නේ හිරාවට නේ. මේ මේකයි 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 මේකයි. හරිද? මේ ගාල්ලේ පැත්තට මේ තියනවා නේ මචං. ගාල්ලේ මී හරක්ද බං? දන්නේ නෑ වෙන්නේ නෑ නේ කොහොමද දන්නේ නෑ මං දවසේ මචං මොකක් හරි ඉන්ටර්විව් එකක් හරි මොකක් හරි ගන්න අර ගාලු කොටුවට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න ඕනේ මොකෝ තත්ත්වය කියලා ඒ මිනිස්සුන්ගේ. අපි වෙලාවක යන්. බලමු මී හරක් ඉන්නවද කියලා පිටි ටික ඇතුළත. අනිත් දන්නේ නෑනේ. අනිත් දන්නේ නෑ. සෝ ඒ කියන්නේ ඔව්. පොඩි පොස්ට් එකකුත් පොස්ට් ගතියකුත් තියෙන්න ඕනේ. මී හරකෙක්. හැබැයි කොල්ල මී හරකෙක් වෙන්නත් ඕනේ. අමාරුයි. ඒ කියන්නේ එයා ඉගෙන ගත්ත මී හරකෙක් මං තමයි. ඉස්සරහ හැසිරෙන විදිය. ආ ඒක ඉස්සරහා තමයි කුලප්පු වෙච්ච මී හරකෙක් ගැසෙන්න ඕනේ. හරිද ඒ කියන්නේ. ඒ නම් ඉතින් ඉගෙන ගත්ත. ඒ තමයි මේ අපිට පේන්නේ නැත්තේ. මේක ඉස්සරහ හැසිරෙන මී හරකෙක් බැලකපානේ. ඔව්. හැසිරෙන්න ඕනේ, හැසිරෙන්න සෝරි හැසිරෙන්න. අපි ඉස්සරහ අපිට පේන්නේ නෑනේ බං. අපිට පේන්නේ නෑ එතකොට. මී හරකෙක් වෙන්න. මී හරකෙක් වෙන්න. මී හරකෙක් වෙන්න. ඔය ඇස අර අර මයික් එක අල්ලන් ඉන්න කෙනෙක් හරිම අමාරුවෙන් හිනාව පාලනය කරගෙන ඉන්නේ. දවසක යමන් ඈ. ගාල්ලේ යමන්. ගොඩු පැත්තට ගිහිල්ලා සුපිරි වීඩියෝ එකක් කරන් එන්න පුළුවන්. අපි ආනවා මේක පෙන්නලා මල්ලි මේ මොකද්ද? ඔයා හරකෙක්ද? මී හරකෙක් සෝරි මී හරකෙක් නෑ අයියේ මම කෑල්ල විතර විතරයි මී හරකෙක් කියන්නේ. අන්න ඒකයි. අපි අපි ඊළඟ වීඩියෝ එකට. කවුද යකෝ? කවුද මේ ගාමන්ට් එකේ ෆයර් අලාම් එකට මයික් ඇල්ලුවේ? ලස්සන අක්ක කෙනෙක් ඉන්න, ලස්සන අක්ක කෙනෙක් ඉන්න, ලස්සන අක්ක කෙනෙක් ඉන්න, ලස්සන අක්ක කෙනෙක් ඉන්න, ලස්සන අක්ක කෙනෙක් ඉන්න. What? Bro, what are you talking about, man? බලමු. ඈ? කරදිලා ආදරේ කරන්නේ මොකද බයද සැකද මල්ලි අක්කලාගේ වෙන්නේ ආයෙන්න මායෙන්න මම්මනා වෙලා ආසයි දැ බින්ද දැන් වෙලා මේ ඇස් දිහා බලන්නේ මගේ ආදරේ තැනින්නේ බොරු නම් එපා කරන්න කොල්ල මෙන්න මෙහට එන්න හිතට තනක තනක රැඳිලා ආදරේ කරන්නේ මොකද බයද සැකද මල්ලි අක්කලාගේ වෙන්නේ. මං නම් කියන්නේ කමක් නෑ මේ සිරස ලන්ච් ටයිම් වැඩසටහනෙන් මේ ගාමන්ට් වලට ගියාට. හරිද? සින්දු කියන්න බැරි නම් පාඩුවේ ඉන්න ඕනේ. ඇත්තටම ෆයර් අලාම් එක ගහලා තමයි ෆයර් අලාම් එක ෆයර් අලාම් එක හොඳයි යකෝ. ෆයර් අලාම් එක වෙනස් කරලා මේක දාගන්න. කරදිලා ආදරේ කරන්නේ මොකද බයද සැකද මල්ලි එහෙම අපහාස කරන්න එපා එකපාරට. හැබැයි ෆයර් අලාම් එකේ සද්දේ මීට වඩා ලස්සනයි. අන්න ඒකයි. අන්න ඒකයි. මේ මේක. අපි පොඩ්ඩක් ගමු. ඒ ඒ හරි හරි වැඩක් නෑ අපි කියලා කිව්වා. ලස්සනයි නේ. ආයි එපා. කුප්පීවි සුබ නත්තලක් වේවා. එහෙනම් කියන්න බැරි නම් මුල් කෑල්ලේදී. Muchas gracias, afición. Isto é para vosotros. සුබ නත්තලක් වේවා හැමෝටම. මෙරි ක්‍රිස්මස්. අපිට කියන්න බැරි වුණා. ඔක්කොටම සුබම සුබ නත්තලක් වේවා. දැන් ඒ නත්තල් ඉවර වෙලා වගේම ලබන්නා වූ අවුරුද්ද කිරියෙන් පැණියෙන් යුතු වෙන සුපිරි අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා අපිට කරනවා. ඉස්සරහට මේ වගේ වීඩියෝ කරන්න, මේ වගේ ඉස්සරහට මේ වගේ කරගෙන ඉස්සරහට යන්න. යන්න වීව්ස් වැඩි වෙන්න, කමෙන්ට් වැඩි වෙන්න, ලයික් වැඩි වෙන්න. පොඩ්ඩක් ඔයාලා සපෝට් එක ඕනේ 2026 26 අපි දැන් බලමු සුබ නත්තලක් කියලාද වීඩියෝ එකක් තියෙන්නේ. 728යි. 58 මාර ඇල්ලුවා එපා. හරි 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 හරි. පුපුරයිද බං? හරි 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 ගියේ නෑ පූර පූර පූර. Merry Christmas. ඔව් සෑඩ්. සුබයි සුබයි ඒ වුණාට මාර සුබයක් තියෙන්නේ. ඔයාලට කියන්නේ ගේ ඇතුළෙම ඩෝං පුපුරනවා කියන්නේ ගෙදරට මාර ඒ කියන්නේ අපල උපද්‍රව ඔක්කොම යන්න ඇති. අනේ! අයියේ! අනේ! අනේ! බය වෙලාම යන්න ඇති දූරෙන් භූත වෙලා අවුලක් නෑ. ඉඳලා ඉట్లా ඔය වගේ පුපුරන බබින් මේ ඩෝං ගාලා. අපි ඔය මහා පාරේ ඉස්සර පුපුරු. ඉස්සර පාරේ. හරි ලස්සනයි. Very good. ගමටම. හරි. සීයා ගැන සින්දුවක් කියනවද කොහෙද? ඉන්නවා කට්ටිය වට වෙලා ඉන්නවා වගේ පේනවා මම හිතන්නේ. බලමු. ජීවිතේ මම ලබාපු දේ මම කරපු වරද මං ඔයාට සුබ පතන්නේ නෑ. මං කරපු වරද මං ඔයාට සුබ පතන්නේ නෑ. සුදු ඇඳන් ගියේ මම මන්ද සුදු ඇඳන් ගියේ. මාව හොයලා එන්න එපා. කවුද යකෝ මේ සීයාට බොන්න දුන්නේ? අර දීපුවත් අවුලක් නෑ කියමුකෝ. සින්දු අනිත් පැත්තට වැරදියට කියපු එක කවුද කියන්කො ඉස්සල්ලා මේ සීයාට සින්දු වැරදියට කියලා. මේ සීයා එක කියනවා ඉතින්. මොකද්ද? සීයාගේ නේ වැරද්ද. මොකද්ද මුන් කියන්නේ? ආයෙ පාරක් බලමු. ජීවිතේ මම ලබාපු දේ මම මම ලබාපු දේ. වරද මං ඔයාට සුබ පතන්නේ නෑ. මං කරපු වරද මම ඔයාට සුබ පතන්නේ නෑ. අන්න ඒක. අන්න ඒක. මං කරපු වරද මං ඔයාට සුබ පතන්නේ මං නෑ. කරපු වරද සුබ පතන්නේ නෑ. ඇති. ඇති. අපි යන්. අපි යන්. එහෙනම් අදට අපි වැඩේ ඉවර කරනවා. ඔව් සෑහෙන අමාරුවෙන් නැත්තම් සෑහෙන වෙලාවල් වීඩියෝ එක දිග්ගැස්සෙනවා තවත් බලන්නත් එපා වෙනවා. බලන්නත් එපා වෙනවා. පොඩි ආතල් එකක් අරගෙන යන්න. අපි ලෙඩ වෙලත් එක්ක ඉන්නේ. වෙලත් එක්ක ඉන්නේ. සෑහෙන අමාරුවෙන් මේ වීඩියෝ එක හරිම කරගත්තේ.. බේත් බිබී බේත් වලින් තමයි ජීවත් වෙන්නේ. ජීවත් වෙන්න අපේ Facebook එකට සෙට් වෙන්න නම් Facebook එකට සෙට් වෙන්න. අපේ TikTok එකක් තියෙනවා. මං දාන්නම් ඒවා ඔක්කොම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ගිහිල්ලා පොඩි සපෝට් එකක් දෙන්න. ඔව්. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න, follow කරන්න අමතක කරන්න එපා. අමතක කරන්නත් එපා. මං දාලා තියනවා ඩිස්ක්‍රිප්ෂන් එක ඔක්කොම ලින්ක්ස් ටික. එහෙනම් එහෙනම් බයි.